එහෙනම් මම හිතනවා මේ වෙද්දී ඔයාලා රේන්බෝ කියන කම්පවුන්ඩ් වර්ඩ් එක නිර්මාණය කරලා ඇති කියලා. බලමු මම කොහොමද මේ නිර්මාණය කරේ කියලා. මුලින්ම start project button එක click කරන්න. site එක open වෙනකොට how it works කියන button එක click කරන්න. ඔය ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔය sprite lab එකට ඇතුල් වෙනවා. දැන් remix කියන button එක click කරන්න. දැන් rename button එක click කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා කැමති නමක් ලබා දෙන්න පුළුවන්. මම rainbow කියලා type කළා. දැන් මෙතන තියෙන save button එක click කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්තියි. බලන්න දැනටමත් අපේ background එක සහ මූලික sprites නිර්මාණය කරලා තියෙන්නේ. අපි දන්නවා rain සහ bow කියන වචන දෙක එකතු වෙලා තමයි rainbow නිර්මාණය වුණේ කියලා. එහෙනම් මුලින්ම මේ rain මත ක්ලික් කරාම rain කියලා ඩිස්ප්ලේ වෙන්න කියන විධානය නිර්මාණය කරමු. මම මුලින්ම events ක්ලික් කළා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මම rain select කළා. ඊළඟට මම text මත ක්ලික් කළා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. මම මෙතන title ඉදිරියේ rain R-A-I-N rain කියලා type කළා. දැන් මේ වගේ bow එක මත ක්ලික් කරාම bow කියලා ඩිස්ප්ලේ වෙන්න කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කළා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් පුංචි ඉතලේ ක්ලික් කරලා මම bow එක select කළා. ඊළඟට මම text ක්ලික් කළා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. මම මෙතන title ඉදිරියෙන් bow B-O-W bow කියලා type කළා. දැන් මේ plus mark එක නැත්තම් එකතු කිරීමේ ලකුණ මත ක්ලික් කළාම rain plus bow කියලා ඩිස්ප්ලේ වෙන්න ඕනේ. ඒත් එක්කම rain sprite එක නැගෙනහිර පැත්තට bow එක බටහිර පැත්තටත් ගමන් කරන්න ඕනේ. අපි මුලින්ම plus mark එක මත ක්ලික් කළාම කියන විධානය හදමු. මම events ක්ලික් කළා. දැන් when click block එක workspace එක මතට drag කරන්න. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මම plus mark එක select කළා. දැන් අපි කලින් වගේම rain plus bow කියලා ඩිස්ප්ලේ කරමු. මම ඊළඟට text ක්ලික් කළා. දැන් show title screen block එක when click block එක පහළට drag කරන්න. දැන් මේ title හා subtitle ඉදිරියේ අපි type කරන කොටස් මේ විදිහට delete කරගන්නවා. rain plus mark එක bow කියන්නේ වචන 3ක්. අපි මේ වගේ වචන කිහිපයක් එකට එකතු කරන වෙලාවට යොදාගන්නේ join block එක. මම නැවත text මත ක්ලික් කරනවා. දැන් මේ join block එක title ඉදිරියට drag කරනවා. දැන් නැවත මම text මත ක්ලික් කළා. දැන් අපිට පේනවා මේ typing block එක. මේ block එක drag කරමු මේ විදිහට. දැන් මෙතන rain කියලා type කළා. දැන් නැවත මම text මත ක්ලික් කළා. දැන් නැවත typing block එක drag කරමු මේ විදිහට. ඊළඟට මේ කොටසේ plus mark එක නැත්තම් එකතු කිරීමේ ලකුණ type කරන්න. දැන් අපි bow කියලා type කරන්නේ කොහෙද? ඒකට කොටසක් නැහැනේ. මම නැවත text මත ක්ලික් කළා. දැන් අපිට පේනවා අපි rain plus mark එක type කරන්න යොදාගත්ත typing block එක. ඒක මේ විදිහට drag කරනවා. මේ block එක මේ විදිහට join block එකේ පහළ කෙළවරට අරගෙන ආවම
ඔයාලට පේනවා මේ අපි ඩ්‍රැග් කරපු ටයිපින් බ්ලොක් එක එකට සම්බන්ධ කරන්න පුළුවන් කියලා. මම මේ ටයිපින් බ්ලොක් එක සම්බන්ධ කළා. දැන් මම මෙතන බෝ කියලා ටයිප් කළා. දැන් rain plus bow කියලා ඩිස්ප්ලේ වෙනවත් එක්කම rain sprite එක නැගෙනහිර දිශාවට ගමන් කරන්න විධානය හදමු. මම behaviors ක්ලික් කළා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා rain sprite එක select කළා. දැන් නැවත මම behaviors ක්ලික් කරලා කොළ පාට blocks වලින් moving east block එක drag කරලා begin සිදුරියෙන් තිබ්බා. දැන් අපි bow එක බටහිර දිශාවට ගමන් කරන විධානය හදමු. මම behaviors ක්ලික් කළා. දැන් sprite begins block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා bow එක select කළා. දැන් නැවත මම behaviors ක්ලික් කරලා කොළ පාට blocks වලින් moving west block එක drag කරලා begin සිදුරියෙන් තිබ්බා. දැන් මේ rain sprite එක හා bow එක touch වුණ ගමන් මේ sprite දෙක නොපෙනී යන්න කියන විධානය හදමු. මුලින්ම events ක්ලික් කළා. දැන් when touches block එක workspace එකට drag කරනවා. දැන් පළවෙනි ඉතලේ ක්ලික් කරලා rain sprite එක තේරුවා. දෙවෙනි ඉතලේ ක්ලික් කරලා bow එක තේරුවා. ඊළඟට මම sprites ක්ලික් කළා. දැන් remove block එක when touches block එක පහළට drag කළා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා rain sprite එක තේරුවා. දැන් අපි මේ විදිහටම bow එකක් ඉවත් කර ගන්න ඕනේ. නැවතත් මම sprites ක්ලික් කළා. දැන් remove block එක මේ විදිහට drag කළා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා bow එක තේරුවා. ඊළඟට මම sprites ක්ලික් කළා. දැන් remove block එක මේ විදිහට drag කළා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මම plus mark එක select කළා. දැන් මේත් එක්කම අපිට rainbow කියලා display වෙන්න ඕනේ. මම sprites ක්ලික් කළා. දැන් make new sprite add block එක remove block එක පහළට drag කළා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා rainbow එක තේරුවා. දැන් අපි අද උඩින් ඩිස්ප්ලේ කරපු rain plus bow කියන කොටසත් ඉවත් කරන්න ඕනේ. ඒ වෙනුවට rainbow කියලා ඩිස්ප්ලේ වෙන්නත් අවශ්‍යයි. මුලින්ම අපි rain plus bow කොටස ඉවත් කරමු. අපි එකතු කරපු title screen එක ඉවත් කරනවට කියන්නේ hide කරනවා කියලා. මම text ක්ලික් කළා. දැන් hide title screen block එක මේ විදිහට drag කරනවා. දැන් නැවත මම text කොටස ක්ලික් කරලා show title screen block එක drag කරනවා. දැන් මෙතන මම rainbow කියලා type කළා. දැන් run button එක ක්ලික් කරන්න. ඊළඟට rain sprite එක මත ක්ලික් කරන්න. බලන්න rain කියලා display වෙනවද කියලා. දැන් bow එක මත ක්ලික් කරන්න. දැන් බලන්න bow කියලා display වෙනවද කියලා. දැන් මේ plus mark එක මත ක්ලික් කරන්න. බලන්න අපිට rainbow එකක් ලැබුණා වගේම rainbow කියලා display තුනා. දැන් ඔයාලා හදපු නිර්මාණ මට බලන්න 0.76යි 812යි 52.47 දුරකථන අංකයට WhatsApp කරන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.